සුබ දවසක් දුවේ පුතේ. අදත් ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන එන්නේ ක්‍රියාපද ටිකක්. Regular and irregular verbs. ගොඩාක් වැදගත් ක්‍රියාපද ටිකක් අපිට වාක්‍ය හදන්න කතා කරන්න එහෙම ක්‍රියාපද ගොඩාක් අවශ්‍ය වෙනවානේ. ගොඩක් වැදගත් අලුත්ම ක්‍රියාපද ටිකක් තමයි අද අරන් එන්නේ. මගේ ක්‍රියාපද lesson 3 එක regular and irregular verbs lesson 3 මේකෙදි present tense past tense past participle ඒ අවස්ථා තුනම ක්‍රියාපදේ මම දීලා තියෙනවා. ඒ ටිකත් ගොඩක් හොඳට ඉගෙන ගන්න ඕන දුවේ පුතේ. හරි අපි බලමු එහෙමනම් පාඩම පටන් ගමු. B කියන්නේ වෙනවා ඉන්නවා තිබෙනවා. ඒ අර්ථ තුනම එනවා. B කියන්නේ වෙනවා කියන්නත් කියනවා ඉන්නවා කියන්නත් කියනවා තිබෙනවා කියන්නත්. එතකොට මේකේ present tense එක තමයි B. එතකොට past tense එක මොකද්ද? was were. බලන්න එතන හිතා ගන්නවත් බෑ නේද? was were. එතකොට තිබුණා වුණා ඒ වගේ past tense එක. ඊට පස්සේ past participle එක been. past participle එක been. හොඳට මතක තියාගන්න එක. හරි. ඊට පස්සේ එතකොට ඊගාව එක ගමු leave. leave කියන්නේ පිටත් වෙනවා. leave කියන්නේ පිටත් වෙනවා. කොහෙට ගමනක් යනවා වගේ එම්ම පිටත් වෙනවා කියන එක. එතකොට past tense එකේ left. past tense එක left. past participle එකත් leftමයි. ගිහිල්ලා තියෙනවා පිටත් වෙලා තියෙනවා. පිටත් වෙලා තියෙනවා කියන එක නේද? හරි. එතකොට lend කියන්නේ ණයට දෙනවා. කාට හරි ණයට දෙන එකට තමයි lend කියන්නේ. එතකොට past tense එක lent. past participle එකත් lent. ණයට දීලා තියෙනවා. ණයට දීලා තියෙනවා. ඊගාව එක swim කියන්නේ පිහිනෙනවා. swim කියන්නේ පිහිනෙනවා. එතකොට පිහිනුවට කියන්නේ මොකද්ද? swam. පිහිනන ලද past participle එක swam. හරි. ඊගාවට let කියන්නේ කුලියට දෙනවා. නිවසක් කුලියට දෙනවා. ඒ වගේ ඊට පස්සේ ඉඩ දෙනවා. කවුරු හරි යන්න ඉඩ දෙනවා. let me please කියලා කිව්වම පොඩ්ඩක් අයින් වෙලා ඉඩ දෙනවා. ඒකට let කියලා කියන්නේ කුලියට දෙනවා ඉඩ දෙනවා. එතකොට past tense එක ඒකත් letමයි. past tense එකත් letමයි. past participle එකත් letමයි. ඉඩ දීලා තියෙනවා කුලියට දීලා තියෙනවා ඒ වගේ. past tense එක එතකොට කුලියට දුන්නා ඉඩ දුන්නා ඒකත් letමයි. එතකොට අදහස වෙනස්. මේ වගේ එකම එක තමයි let කියලා එහෙම යෙදෙන්නේ. එකම විදියට. ඊගාව එක less එම શબ્ද කරන්නේ less නැති කරගන්නවා පාඩු කරගන්නවා. ඒ දෙකටම යෙදෙනවා. ඊට පස්සේ past tense එක lost. past participle එකත් lost නැති කරගෙන තියෙනවා පාඩු කරගෙන තියෙනවා. හරි. ඊගාවට අපි තවත් ඉදිරියට බලාගෙන යමු. make කියන්නේ හදනවා මොනවා හරි ඔය පුටුවක් හදනවා ඒ වගේ මොනවා හරි දෙයක් නිෂ්පාදනය කරනවා හදනවා වගේ make. එතකොට past tense එක made. past tense එක made. past participle එක ඒකත් madeමයි. past participle එකත් made. එතකොට හදලා තියෙනවා. හරි. ඊගාව එක meet කියන්නේ රැස් වෙනවා මුණ ගැහෙනවා ඒ අදහස් දෙකම එනවා. එතකොට meet කවුරු හරි හමු වෙනවට කියනවා මීටින් එකක් තියලා රැස් වෙනවට වගේ කියනවා meet. එතකොට past tense එක met. past tense එක met. past participle එකත් met. හමු වෙලා තියෙනවා රැස් වෙලා තියෙනවා ඒ වගේ. ඊගාව එක no කියන්නේ අඳුනනවා දන්නවා. do you know him? ඔබ එයා අඳුරනවද දන්නවද ඒ වගේ. no. එතකොට past tense එක මොකද්ද?
new past tense එක new past participle එක known known අඳුරගෙන තියෙනවා දන්නවා දැනගෙන තියෙනවා ඒ වගේ ඊගාවට draw කියන්නේ අඳිනවා චිත්‍රයක් අඳිනවා වගේ draw can you draw a picture ඔබට පින්තූරයක් අඳින්න පුළුවන් අඳිනවා එතකොට past tense එක drove ඇඳා past participle එක drawn ඇඳලා තියෙනවා drawn ඇඳලා තියෙනවා ඊගාව එක ride කියන්නේ පැදගෙන යනවා බයිසිකලයක් පැදගෙන යනවා වගේ එහෙම කියන්නත් පුළුවන් ඊට පස්සේ පිටේ යනවා අස්වැද්ද පිටේ යනවා වගේ ride ඒ දෙකටම අපි යොදා ගන්නවා එතකොට පැදගෙන ගියා නම් මොකද්ද road ride road past participle එක ridden කියන්නේ පැදලා තියෙනවා chase කියන්නේ ලුහුමඳ යනවා පසුපස්සෙන් හඹා යනවා chase past tense එක chased ed එකතු කරන chased past participle එකත් chased past participle එක chased ලුහුමඳ ගිහිල්ලා තියෙනවා හඹා ගිහිල්ලා තියෙනවා එහෙම එතකොට past tense එක chased ලුහුමඳ ගියා හරි ඊගාවට බලමු අපි ඊගාව ක්‍රියාපදය sell කියන්නේ විකුණනවා මිලේට දෙනවා මොනවා හරි ඔය කඩේක බඩු විකුණනවා ඒ වගේ මිලේට දෙනවා sell එතකොට past tense එක sold වික්කා මිලේට දුන්නා past participle එක sold ඒකත් soldමයි මිලේට දීලා තියෙනවා විකුණලා තියෙනවා එහෙම එතකොට shut කියන්නේ වහනවා shut කියන්නේ වහනවා ඔය ජනේලයක් වහනවා දොරක් වහනවා එහෙම කියන්නත් පුළුවන් එහෙම නැත්නම් කේන්ති ගියාම කට වහගන්න කියන්නත් පුළුවන් shut your mouth please ඔයගේ කට වහගන්න කියන්න පුළුවන් එහෙම shut වහනවා එතකොට past tense එක මොකද්ද ඒකත් shutමයි එතකොට වැහුවා past participle එක shut වහලා තියෙනවා එතකොට එතනත් එකම තමයි යෙදෙන්නේ shut කියලා නමුත් තේරුම වෙනස් ඊගාව එක wear කියන්නේ අඳිනවා මෙතන අඳිනවා කියන්නේ මොනවා හරි ඇඳුම් අඳිනවා පළඳිනවා wear කියන්නේ ඇඳුම් අඳිනවා පළඳිනවා අඳිනවා එතකොට past tense එක මොකද්ද wore past tense එක wore ඇඳා පැළඳුවා එතකොට past participle එක worn කියන්නේ ඇඳලා තියෙනවා පැළඳලා තියෙනවා එහෙමයි past participle එක ඊගාවට put කියන්නේ දමනවා put කියන්නේ දමනවා තබනවා කොහෙන් හරි තියෙනවා එහෙම නැත්නම් දමනවා put එතකොට past tense එක ඒකත් putමයි දැම්මා තැබුවා කරලා ඉවරයි වැඩේ ඊට පස්සේ past participle එක put කරලා තියෙනවා නේද දමලා තියෙනවා තබලා තියෙනවා ඒ වගේ past participle එක එතනත් put කියලා තමයි present tense එකටත් past tense එකටත් past participle එකටත් යෙදෙන්නේ ඊගාවට read කියන්නේ කියවෙනවා දැන් ඔය පොතක් කියවෙනවා ඒ වගේ නවකතාවක් කියනවා ඒ වගේ read කියන්නේ කියවෙනවා එතකොට මෙතන past tense එකෙත් spellings එකයි නමුත් ශබ්ද කරන්නේ අපි read කියුවා නමුත් spellings එකයි past participle එකත් එතන read කියලා තමයි ශබ්ද කරන්නේ එතකොට කියවලා තියෙනවා හරි ඒ ක්‍රියාපද ටික තමයි දුවේ පුතේ අද ගෙනාවේ ඒ ටික හොඳට මතක තියාගන්න ඒ වගේ තේරුම් මතක තියාගන්න present tense එක past tense එක past participle එකේ අවස්ථා තුනම හොඳට මතක තියාගන්න වාක්‍ය හදන්න ගොඩාක් වැදගත් අවශ්‍ය වෙනවා මේ ටික තියාගන්න ඊගාවට අපි ළඟදීම past tense එක පටන් ගමු මේ ටික හරි වැදගත් හොඳට මතක තියාගන්න දුවේ පුතේ ඉගෙන ගන්න මගේ YouTube channel එකට අලුතෙන් ඇවිල්ලා ඉන්න අය subscribe කරන්න bell icon එකත් click කරන්න ඊගාවට පුළුවන් තරම් ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න
මේ ටිකත් හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හරි එහෙමනම් ගුඩ් බයි කියනවා සියලුම දෙනාට. තෙරුවන් සරණයි.